Somebody. Come on and dance. සුබ උදෑසනක්. අද දිගන්තයත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම තමයි අපි විශ් කරේ. අදත් අවස්ථාවක් තියෙනවා මේ පැත්තට ඔයාලට එන්න. අපි ආරාධනා කරන හැමෝටම 4 306 663 එහෙම නැත්නම් 4 306 662 කියන ඔයාලා දන්න අපේ දුරකථන අංක දෙකටම කතා කරන්න පුළුවන්. ඒත් එක්කම 778812 ඉක්මනටම අපිට මැසේජ් කරන්න පුළුවන්. මෙන්න මේ කට්ටියව තමයි අද එකතු කරගන්නේ කියලා. විශේෂයෙන්ම උපන්දින සුබ පැතුම් තියෙනවා නම් අපිත් එක්ක එකතු වෙලා ඒ කට්ටියට විශ් කරන්නත් ඔයාලට අවස්ථාවක් තියෙනවා. ඊයේ දවසේදී රික්වෙස්ට් කරපු සින්දුත් අද තියෙනවා. ඉතින් හැමෝටම එකතු වෙන්න කියලා ආරාධනා කරන ගමන් පළවෙනි සින්දුවට මේ වෙලාවේ දිගන්තය බලන හැමෝම එකතු කරගන්න ගමන් සින්දුව බලමු. උපමා ඉතිහාසේ වුන් ප්‍රේමවන්තයින්ගෙන් කුමටද ආදරයේ පෙම් සැමරුම් පෙම් පාරාදීසෙන් ඉමක් කොනක් නැති ආකාසේ තරු පායා එනසේමා ඉමක් නිමක් නැත පෙම් හදවත් තුල පෙම් සිතුවිලි බෝමා ඔබේ සිනා ළඟ නෙත නැවතුණා ඔබේ කතා ළඟ සිත නැවතුණා ප්‍රේමය හැඳින්නෙමි ප්‍රේමය හැඳින්නෙමි මේ ලෝතරයේ ඔබේ සිනා ළඟ නෙත නැවතුණා ඔබේ කතා ළඟ සිත නැවතුණා ප්‍රේමය හැඳින්නෙමි ප්‍රේමය හැඳින්නෙමි මේ ලෝතලයේ. ෂාදික්, ෂාදික් කොහොමද ඔයාට? ෂාදික් නැද්ද මේ පැත්තට ඇවිල්ලා? ආ අපි එහෙනම් මෙන්න මේ කට්ටියව එකතු කරගන්නම්. අපිට කියලා තියෙනවා ප්‍රියංගනී ඒත් එක්කම බටන්ගල ඉන්න සුදු බේබිවත් චූටි බේබි ආසිරි පුතාවත් එකතු කරගන්න කියලා විශේෂයෙන්ම තිලක්, තරංග, ජානක, රංග, මధు, සුදු මේ කට්ටිය ඔක්කොම එකතු කරගන්න කියලා තියෙනවා තිලක් අපිට. එහෙනම් කට්ටිය ඔක්කොම එකතු කරගෙන සින්දුව බලමු. ඊයේ දවසේදී අපෙන් ජෝතිපාල මහත්මයා ගීතයක් ඉල්ලුවා. අද ඒක හින්දා අපි මේ ගී කාටද සින්දුව ලැස්ති කරලා තියෙන කට්ටිය හැමෝම එකතු කරගන්න ගමන් සින්දුව බලනවා. ෂාදික් ඉන්නව නේද? ඔව් ඉන්නවා ලයින් එකේ ඉන්නවා. තව පොඩ්ඩක් මාව දාලා යන්න හැදුවේ අපි. කියන්න බලන්න කවද එකතු කරගන්න කියලා. මේ වෙදමානුවර අරුණලෝක ආයේ කුමුදිනි ධම්මි අස්නි ඔසිනි ආයේ පවිත්‍රා ආයේ සිං උඩදුම්බර ජනරංගන. හරි එහෙනම් ඉතින් ඒ කට්ටිය ඔක්කොම එකතු කරන් දැන් අපි සින්දුව බලමු. ආ. ඔකේ.